हितवतुनि अद दवसेदी ओबगे कल्पनाव संदहा मट बारदीला तीन मातृकाव वैडी हिटिया ना स्तुतिवंत वेनवा ओबे देवकैतुतुमा मावत वैडी हिटियेक हैटियट सलकला मट मे मातृकाव कथाकरंट बारदीम गैन मंगिताम संतोषाई मगे पिया ओगे सेवे आरंभ करे सेन्मुकट्टियेन इतने निसा सेन्मुकट्टिय अपिट बहुम हदवतट कित्तु स्थानया इतें मे रात्रियेदी ओबहा समग मट शारीरिक लेस एकतु वेन्नट नोहैक गुणत् ओबव मेले सहमती मट लबीम गैन मंदवियन वहां से तो प्रशंसा कर दें महानु जीवित गैन मनाता हूँ वैरी हिट जीवित गैन अपे कल्पना करना पड़ता बाइबल ए तुझे एक तरह वैध का चरित है मामा को भी दिए अद भावना वाले यमु करने के मध्य एनम मोसेस तुम्हारे जीवित है मोसेस तुम्हारे जीवित है दिया बैलुआम बाइबले ओ उपन्दा पटन ओ मिया याना दावस दक्कुआम कारणावल बाइबले फरनगिरुस में अपने दक्षिण लेबिन ओगे लमा काले गरत कताक थरुन विय काले गरत कताक ये वक्ये मन ओ वैडी विय ट पहुनुनाइन पस्से सिद्धु नावु कलावु देवाल गैन अपने बाइबले उगानों नहीं मोसेस देवियाँ महान से थोरा गत्तु अवस्था वगैन कल्पना करने विच अपने पहेदीली में पहने नमा ओहु आउर तो अशुवक वायस ऐति पुकले एक ना मैं कहारी पुद्म वैडा अपने अपेराटे विश्राम यम लोगों ने पनस्पा हवेन उठ मैं तो इसे सब हवेन हैटे इंदला हैटा पहावेन कां तमुं कैमेटी नम विश्राम यम ने बुलवा मैं माँग वागे ये मनातं हैटा पहेदी विश्राम यम लोगों ने ये मत नातं आउट दें आउट तो दिख कर गने गीला हैत्ते आवेदी अनिवार्य म विश्राम यम लोगों नमुत मोसेस देवी अनुहान से मैं मिस्रेंगे अति मैं ईस्वाल जानता हव गलवा गनी मटे कहने हुए आउरु दु असुवा वायसायते बिनी है कुमार पुद्व वैडा ने ना खाऊ द क्यों है मैं मिनिसु वायसायते गियाम वैडा करान न दया किया ना खाऊ द क्यों है मैं वैडी भी एक फैमिली आया अवलांगु खासी किया ना एक संपूर्ण वैरदी मतया ऐसा सल्लाम वैरी हिटियां बना अभी हम देना मात ऐतुलो मात वैरी हिटिए ऐटा तो ना क्वाइस तो कोटा अभी खाओर वक्त हितर दावश्य ने यंग इतिंग मगें गन्ने वैडा ने किए इतवा तुनी अनिवार्यम देवी अनुहान सेठ ओबेन गन्न वैडा तिबेनवा मैंने मेरे को होंगे तो हिते दिया लगा मुकद मिनिस में हैटा हैटा तो हाँ पहनना इन पास से उगा कितने देंगे तो मटर इंदला वैडा ने बाइबले एक किया ना आपट इधर दिन ने अभी वो रजन विश्राम है हुआ तो रैकिया में विश्राम है हुआ थम अपन करण वैदर कोटा सक्ति में ना मोसेस कैनबल ने बोलता होगे जीविते और तो आसुवा कुरा करपु वैदर वाला वड़ा महाविशाल परिमाणे वड़ा तमाई देवियाँ वहाँ से मोसेस नमिति वैदी हिटिया के बार दूंगे ये मनं इतवतुनी आपी मेवलावेदी विशेषण में वैदी हिटियाँ हैटियत सहा වැඩි හිටියන් ගැන සොයා බලන වැඩි හිටියන් ගැන
ආදරයෙන් කටයුතු කරන සියලුම දෙනා තේරුම් ගත යුතුයි වැඩිහිටියන් කියන්නේ වැඩක් කරගන්න බැරි කිසිම ඵල ප්‍රයෝජනයක් නැති අවලංගු කාසියක් නම් නෙමෙයි ඒක අපි හොඳට හිතට අරගන්න දැන් සමහර වෙලාවට දරුවෝ දෙමව්පියන්ට කියනවා මේ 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 ඕවා කරන්න යන්න එපා ඔයාගේ වයසට ඕවා හරියන්නේ නැහැ කියලා කියනවා දැන් ඕකේ දෙපැත්තක් තියෙනවා දෙපැත්ත කරන්න පුළුවන් දේත් තියෙනවා කරන්න බැරි දේත් තියෙනවා ඒ නිසා කරන්න පුළුවන් දේ කිරීමට අපි ධෛර්යය දෙන්න ඕන කරන්න බැරි දේ ගැන කිය කියා මනුස්සයව අධෛර්ය නම් කරන්න එපා ඒකයි මගේ ඉල්ලීම දැන් බෝසත්ව දෙවියන් වහන්සේ කැලෙව්වා මේ අවුරුදු 80ක් වයසට මනුස්සයා හිමීට ඒ වැඩෙන් මාරු වෙන්න යනවා මොකද එයා කියනවා මට කතා කිරීමේ හැකියාවක් නැහැ මගේ කතා ශක්තිය දුර්වලයි දැන් දෙවියන් වහන්සේක තේරුම් ගත්ත තැන තමයි මෝසස්ගේ කට බවට කෙනෙක්ව පත් කරා ආරුන් ඒක ඉතාම වැදගත් මංග දෙවියන් වහන්සේට පුළුවන් අපට බැරි දේ තියෙද්දි පාවිච්චි කරන්න එතකොට මෝසස්ට වඩා මෝසස් කියන දේ අනිත් අයට කියන්න සැලැස්සුවේ දෙවියන් වහන්සේ ආරුන් තුලේ කොච්චර වැදගත්ද එහෙමනම් අපි දරුවන් හැටියට තරුණ තරුණියන් හැටියට වැඩිහිටියන් දිහා බලනකොට තේරුම් ගන්න ඕන ඒගොල්ලොව වැඩක් කරගන්න බැරි පැත්තකට වෙලා ඉන්න ඕන අනේ අය කියලා කියන්න බෑ ඒ වගේම වැඩිහිටියනුත් තේරුම් ගන්න ඕන තාමත් ඔබෙන් දෙවියන් වහන්සේට ගන්න වැඩක් තිබෙනවා ඒ දේ කිරීමට ඔබ සූදානම් වෙන්න ඕන. ඒ වගේම ඔබට තේරුම් ගන්න තිබෙනවා ඔබට කරන්න පුළුවන් දේ තියෙනවා බැරි දේ තියෙනවා. කරන්න පුළුවන් දේ තියෙනවා බැරි දේ තියෙනවා. මෙන්න මේක වැඩිහිටියන් වන අපි හොඳට පැහැදිලිව තේරුම් කරගත යුතුයි. එහෙම වුණොත් අපට මේ වැඩිවියට පැමිණුණායින් පස්සේ අපේ ගෙවල් දොරවල් වල ඇති වෙන යම් යම් ප්‍රශ්න මග හරවා ගන්න පුළුවන්. ඒ නිසා වැඩිහිටියන් නොවන සියලු දෙනාගෙන් මම ඉල්ලනවා කරුණා කරලා ඔබේ වැඩිහිටියන්ව වැඩක් කරගන්න බැරි ඉස්සර වැඩ කරාට දැන් වැඩක් ගන්න බැරි අවලංගු කාසියක් ලෙස සලකන්න එපා. ඒකෙන් ඔවුන්ගේ හිත හරියට රිදෙනවා. සමහර වෙලාවට අපේ ආදරේ වැඩිකම නිසා අපි ඔවුන්ට දේවල් කරන්න දෙන්නේ නැහැ නේද? නෑ. කරන්න පුළුවන් දේවල් ඔවුන් ලවා කරවන්නේ. ඒක ආදරේ අඩුවීමක් නෙවෙයි. දැන් අපි කියමු කාලය ඉවර වුණාම මේ අතු හොදන්න කෝපයක් ළඟට ගෙනල්ලා දෙන්න සමහර වෙලාවට වැඩිහිටියන් නොවන අය හරි ආසයි ආදරෙයි කරුණාවන්තයි. නමුත් වැඩිහිටියාට තාමත් පුළුවන්කම තියෙනවා නම් කෑම කාපු තැනින් නැගිටලා ගිහිල්ලා ටැප් එකෙන් හරි එහෙම නැත්නම් වතුර කලෙන් හරි වක් කරගෙන අතු හොදගන්න ඒක කරන්න ඉඩ දෙන්න. ඒක අවශ්‍ය දෙයක්. මංග කරන්න පුළුවන් දේ නොකරන තැනට අනිත් අය තහංචි පැනෙවුවොතින් ඒ පුද්ගලයාගේ ජීවිතය අසරණ වෙනවා. කරන්න පුළුවන් දේ කරන්න ඉඩ දෙන්නේ නැහැ කියලා ඒ අයගේ සිත් කැඩෙනවා බිඳෙනවා. ඒ නිසා මේක ගැන හොඳට කල්පනාකාරී වන්න මෝසස්ව හිතේ තියාගන්න. මෝසස් අනිවාර්යෙන්ම අවුරුදු 80 දී
දෙවියන් වහන්සේ උදෙසා මහා ලොකු වැඩක් කරන්න ඔහු ව දෙවියන් වහන්සේ කැඳවුවා. ඒ වගේම මෝසස්ට ඒකට ඉදිරිපත් වෙනවා. ඉදිරිපත් වෙනකොට කරන්න බැරි දේවල් තිබෙන බවත් ඔහු දැක්කා. ඒ නිසා දෙවියන් වහන්සේට ඒක ගැන කිව්වම කරන්න බැරි දේ නෙමෙයි කරන්න පුළුවන් දේ එයාගෙන් ගත්තා. කරන්න බැරි දේ කිරීමට එයාට තව කෙනෙක්ගේ සහයෝගය ලබා දුන්නා. මෙන්න මේ ප්‍රතිපත්තිය අපි හැමෝම වැඩිහිටියන් හැටියට වැඩිහිටියන් නොවන අයට අපි අනුගමනය කරන්නට ධෛර්යය දෙන්න ඕනේ. මේකට දැන් ඉතින් මෝසස් ලොකු වැඩක් කරගෙන ගියා. දන්නවනේ ලේසි උනේ නැහැ. අවුරුදු 40ක් තිස්සේ මේ වනාන්තරයේ මැද්දෙන් මෝසස් දේව ජනතාවව ගෙනිච්චා. මේ දේව ජනතාව හරි පුරන්දු ජනතාව. නමුත් දෙවියන් වහන්සේ උට පුදුම ඉවසීමේ කරුණාවක් දුන්නා. ඉවසීම නැති වෙනකොට දෙවියන් වහන්සේ උව ධෛර්යමත් කරලා ඔව් ඒ වැඩේ කිරීමට යොමු කළා. දැන් මෝසස්ට පේනවා ගමනේ දුර දැන් එන්න එන්න අඩු වෙලා දැන් ඔන්න පොරොන්දුවේ දේශයට. එයා මෙච්චර කල් සීනියක් ලෙස මිනිස්සුන්ට දකින්නේ කියාපු දේ දෙවියන් වහන්සේ පොරොන්දු වෙච්ච දේශයට දැන් දේව ජනතාවව ළඟා කරලා තිබෙන අවස්ථාව. ද්විතීයික නීති සංග්‍රහය පොතේ 34 වෙනි පරිච්ඡේදයේ ඔබ හොඳට කියවලා බලන්න ඔහුගේ ජීවිතයේ අවසාන කාලයට ඔහු පැමිණ සිටිනවා. අවසාන කාලයට මේ 34 වෙනි පරිච්ඡේදයේට දීලා තියෙන මාතෘකාව මෝසස්ගේ මරණය. දැන් මෝසස්ගේ මරණය කියවම අපි හිතන එක පාටම පළවෙනි පදේ ඉඳන්ම මෝසස්ගේ මරණයයි සිදු වුණේ කියලා නේ. මෝසස්ගේ මරණය සිදු වෙන්නට ඉස්සෙල්ලා දෙවියන් වහන්සේ මෝසස් ලවා යම් දෙයක් කෙරෙව්වා. එනම් දැන් පේනතෙක් මානයක වගේ තියෙනවා පොරොන්දුවේ දේශ. දෙවියන් වහන්සේ ඔහුව මේ මෝවබ් මිටියාවතේදී කඳුකරයට ගෙනුල්න ඔහුව පිස්ගා කඳු මුදුනට නැග්ගෙව්වා. නග්ගලා මෝසස්ට කිව්වා හොඳට වටපිට බලන්න. හොඳට වටපිට බලන්න. ඔය පෙනෙන ප්‍රදේශය තමයි නුඹේ ජනතාවට මම දෙන්න යන්නේ කියලා කියනවා. ඉතින් එතනදී මෝසස් විශාල සතුටක් ඇති වෙනවා. ඇයි? ෂා මම කතා කර මම සිහිනෙන් දැකපු මේ පුරොන්දුවේ දේශය දැන් ඔන්න දෙවියන් වහන්සේ මට පෙන්නලා තියෙනවා. දැන් ඉතින් මං කන්දෙන් බැහැලා ගිහිල්ලා මිනිස්සුන්ට කියනවා අත ළඟ දැන් යමු කියලා. එහෙම හිතන වෙලාවේදී දෙවියන් වහන්සේ මෝසස්ට බොම වැදගත් කාරණාවක් කිව්වා. එහෙනම් මෝසස්ට කියනවා මෝසස් නුඹ ඔය දේශය දිහා හොඳට බලන්න. හැබැයි මම නුඹට ඉඩ දෙන්නේ නැහැ මේ දේශයට ඇතුල් වෙන්න. නුඹ නෙවෙයි මේ දේව ජනතාවව මෙතන ඉඳලා ඉදිරියට ගෙනුල්ලා ඒ පොරොන්දු දේශයට ඇතුළත් කරන්න. දැන් හිතන්න මෝසස්ට ඕක කිව්වම මොන තරම් හිත රිදෙන්නේ නැද්ද? මෙච්චර මාංශික අවුරුදු 80 මේ වගකීම බාර අරගෙන මෝසස් ආව නේද දිග ගමන. දැන් මේ අවුරුදු 40 කෙළවරට එනකොට ඔහුට විශාල ආශාවක් තියෙනවා යන්න පොරොන්දුවේ දේශයට. නමුත් දෙවියන් වහන්සේගේ කැමැත්ත ගුණේ ඒක නෙවෙයි.
මෝසස්ට කියනවා පොරොන්දු වේ දේශය නුඹ දුර ඉඳලා දකින්නවා නිසා නුඹ ඒකට ඇතුල් වෙන්නට යන්නේ නැහැ. මෙන්න වැඩිහිටි වියේදී වැඩිහිටියන් වන අපට ඇතිවන ලොකු ප්‍රශ්නය අභියෝගය. එනම් අපි ජීවිතයේ හැමදාම ඉදිරිය දිහා බලාගෙන එනකොට ඉදිරිය දකින්නට කැමති අය හැටියට අපි තවත් සිහින දකිනවා. ඒක කිසි වරදක් නෑ. අපි තව තවත් අනාගතය ගැන කල්පනා කරනවා. මම මෙහෙම කරනවා අරම කරනවා කියලා හිතනවා. හැබැයි එක දෙයක් අපි මතක තියාගන්න. ඒ මොන දේ අපි කල්පනා කරා, ඒ මොන දේ ගැන අපි හිතුවා, දෙවියන් වහන්සේ ගැන හිතන්නේ මොකක්ද කියන එක අපි යාඥාව තුළින්, දේව වචනය තුළින්, නිහඬ භාවනාව තුළින් වටහා ගන්න ඕනේ. ඒකත් මේ මිනිස් ජීවිතේ වැඩිහිටි කාලේදී අපට අත්දකින්න ලැබෙන අත්දැකීම. මන්ද අපි තේරුම් ගන්න ඕන, අපි හිතන පතන හැමදේම අපට භුක්ති විඳින්නට ලැබෙන්නේ නැහැ. මන්ද අපේ ජීවිතේ කාලික ජීවිතය. හැබැයි ඒ කාලික ජීවිතය කරන්න වැඩ කොටසක් දුන්න අපි ඒක ඉතාම හොඳින් කරමු. කවදාවත් කියන්න එපා ආ තව කල් තියෙනවා, දැන් මම නිකන් හොරගල් අහුලලා පස්සේ මම හොඳට මැරීගෙන වැඩ කරන්නම් කියලා කියන්න එපා. ඔබට පුළුවන්කම තියෙන්න ඕන ඔබේ අතීතය දිහා බලලා ෂා දෙවියන් වහන්සේ මා පුදුම පිළිවෙලට පාවිච්චි කරා. හරි ස්වාමී, දැන් ඔබ වහන්සේ කියන පිළිවෙලට මම ඉදිරියට යන්නේ නැත්නම් මම සූදානම් ඔබ වහන්සේ වෙතට. දැන් මෝසස්ට දෙවියන් වහන්සේ කිව්වම ඔබ යන්නේ නැහැ පොරොන්දුවේ දේශයට කියලා. එතනදී අපට දකින්න ලැබෙනවා මෝසස්ගේ මරණය සිදුවන බව. ඒ මරණය සිදුවන අවස්ථාවන විට මෝසස්ගේ වයස 120යි. ඒ වගේම ඔහුට ඇස් පෙනීම තිබුණයි කියලා කියනවා. නැත්තම් කොහමද මේ කන්දක් උඩ ඉඳන් ඈත තියෙන පොරොන්දුවේ දේශය දකින්නේ? කන්නාඩි තිබුණේ. ඒ විතර නෙවෙයි, හොඳ ශරීර ශක්තියක් ඔහුට තිබුණා. දැන් මේ විතරම වැදගත් දෙයක්. අපි වැඩිහිටියන් බවට පත් වෙන විට ඔහු ඇත්ත යම් ශාරීරික දුර්වලතාවයක් තියෙනවා. නමුත් මේ මෝසස්ගේ ඇස් දෙක හොඳට පෙනුණා, ශාරීරික ශක්තිය තිබුණා කියලා කියන්නේ ඔහු දෙවියන් වහන්සේ තුළ තවමත් බලවන්ත මිනිසෙක්. ඔහු අවුරුදු 40ක් තිස්සේ මේ සෙනග ගිනාවේ බලවන්ත මිනිසෙක්. දැන් දෙවියන් වහන්සේ උඩ කියනවා මෝසස් නුඹ මෙතනින් නවතින, මෙතනින් යන්න නුඹ යන්නේ. කිව්වම එයාට ලෝකේ නැති ලෙඩ හැදීලා ඇස් දෙකේ පෙනීමක් නැති වෙලා ඔළුවේ කල්පනාවක් සම්පූර්ණයෙන්ම ගිලිහිලා ගියේ නැහැ. වැඩිහිටියන් වුණා ප්‍රෝක වෙනවා නේ. අපි කැමති තැනට අපට යන්න බැරි වෙනකොට අපේ හිත කැඩෙනවා. අපි අප්‍රාණික වෙනවා. නෑ හිතගොතුනි, දෙවියන් වහන්සේ નિયમિત මොහොතේදී අපව උන්වහන්සේ වෙතට ගන්න බවත් අපි තේරුම් අරගෙන ඒ මොහොත දක්වා අපි හොඳ ශක්තිමත් පුද්ගලයන් හැටියට සිටිනවා. ශක්තිමත් කියන්නේ මේ ශාරීරිකට වඩා අපේ අධ්‍යාත්මය පිරීලා තියෙන ඕන දෙවියන් වහන්සේගේ ප්‍රේමෙන් සහ බලයෙන්. එතනදී අපට පුළුවන් සමාධානයෙන් සැතපෙන්න. එක්තරා පුද්ගලෙක් විශ්‍රාම අරගෙන ඒ විශ්‍රාමයේ පිළිගන්න බැරුව ඔහු හරිම කලකිරීමකින් හිටියා. වයස අවුරුදු 70යි. නමුත් විශ්‍රාමයේ පිළිගන්න බෑ. එයා වැඩ කරපු කොම්පැනියේ එයාට තවදුරටත්
වැඩක් කරන්න තිබුණේ නැහැ. ඕට කම්පැනියෙන් විශ්වාමීරු මැරීගෙන වැඩ කරපු කෙනෙක්. හැබැයි එයාට මේ විශ්වාමී පිළිගන්න බැරි වුණා. විශ්වාමී අරගෙන අවුරුද්දක් යන්න ඉස්සෙල්ලා මේ පුද්ගලයා ශාරීරික ලෙස රෝගාතුර භාවයට පත් වෙලා ඔහු මැරුණා. ඔහු මැරෙන වෙලාවේ ඔහුගේ ඇඳ ළඟ මම හිටියා. දැන් ඔහුගේ අවසාන හුස්ම ගියන් පස්සේ අපි ආඥා කළා. ඔහුගේ ආත්මය බාර දුන්නයින් පස්සේ දැන් ඉතින් මිනිය අපි සකස් කරන්න මෙතනින් ගැට ගහලා කොට්ටේ අහක් කරලා මේව හදන්න මම දැන් පවුලේ අයත් එක්ක වැඩ කරනකොට ඔහුගේ කොට්ටයට කුල කෑල්ලක් තිබුණා. මම මේ කුල කෑල්ල අරගෙන බැලුවා මොකද්ද මේ කියන්නේ. ඒකේ ලියලා තියෙනවා මෙච්චර කාලයක් වැඩ කරපු මට මේ කම්පැනියේ පුටුවක්වත් දුන්නේ නැද්ද? මෙච්චර කාලයක් මහන්සියලා වැඩ කරපු මට ඒගොල්ලෝගේ පාලක කමිටුවේ ආසනයක්වත් මට දුන්නේ නැත්තේ ඇයි කියලා ඔහු ප්‍රශ්න කළා තිබුණා. ඒ කියන්නේ ඔහු මැරෙනකොට හිතේ අමාරුවෙන් තමයි මැරුණේ. හිතවතුනි මේක කරගන්නේ කරන්ට ලැබිච්ච දේ ගැන දෙවියන් වහන්සේට ස්තුති කරන්න. ප්‍රීතියෙන් සමාදානයෙන් යුතුව නියමිත කාලයේදී මෙලොවින් දෙවියන් වහන්සේ වෙතට ඉකුත්ව යන්නට ඔබ සූදානම් වෙන්න. ඒ නිසා මේ සිතුවිල්ල මම ඔබ සමග තබනවා සියලුම වැඩිහිටියන් සමග. එවගේ මායාඥා ඔබ හැම දෙනාට ඔබේ වැඩිහිටි කාලය මේ මෝසස් වගේ අත්දැකීමෙන් පිරුණා වූ කාලයක් වේවා කියලා. දෙවියන් වහන්සේගේ සරණ ශක්තිය ඔබ හැම දෙනා සමග වේවා. යේසුස් පිට